නෑ මහත්තයා ඌ අල්ලලා. වැඩක් නෑ මහත්තයා ඌ අල්ලලා. ලැජ්ජයි. එලවලා දාන්න ඕනේ ඌ. ජයසූරිය. 90 ටීම් එක මේ ඇරියා නම්. ඔව්. කියන කියන කියන. ඇත්තටම කතාව අපි දුර දේවාන ආවේ කිලෝමීටර් 200ක්. ඇත්තම කතාව කියනවා නම් 90 ටීම් එක ඇරියා නම් හරි වර්ල්ඩ් කප් එකට 20. ඊට වඩා දෙයක් කියන්න දෙයක් නෑ. අවාසනාව තමයි. ජය වේවා. ගහන්න තිබ්බ ඇත්තටම ලංකාවට. ගහන්න තිබ්බ ඇත්තට ලංකාවට මේ මොකද කරගත්තේ ඉතින් කට්ටිය ගැහුවේ නෑනේ ඉස්සෙල්ලා. ඒක නිසා ඉතින් කරන්න දෙයක් නෑ. ඔව්, අපරාධය බෑ. අපරාධේ. මොන වුණත් කමක් නෑ අපි හැමදාම මැච් බලනවා. ගැහුවක් පෙරදුනක් බලනවා. කොහොම හරි ලංකාව ගහනවා හොඳටම ගහනවා. දැන් ඉතින් පොඩ්ඩක් ලොස් වෙනවා තමයි. එහෙම වුණාට කොහොම හරි ජය ගන්න ඕනේ. ජය වේවා. ඈ? හොඳ තරගයක් දුන්නා. අපි හිතනවා ඉතින් ඉස්සරහටත් හොඳ මැච් එකක් බලා ගන්න පුළුවන් වෙයි කියලා. වර්ල්ඩ් කප් එකට? වර්ල්ඩ් කප් එක හරි කමක් නෑ ඉතින්. කරන්න දෙයක් නෑ මැච් එක වැරදි. ඒ මම කතා කරන්න ඕනේද අයියා? කතා කරන්න ඕනේද? ඇත්තටම ගොඩක් අපිට දුකයි මෙච්චර වෙලා ශ්‍රී ලංකාව ටීම් එක මෙච්චර පැරදුනා එකට අපිට ගොඩක් දුකයි. අපි මෙච්චර සල්ලි දීලා අපි සල්ලි දීලා ටිකට් අරන් අපේ තමන්ගේ රට ගැන හිතලා ආවේ. ශ්‍රී ලංකා මේ ලොන්දෝ ගේන්න බා. හරිද? මම එකම එකයි කියන්නේ. ආයේ මේ ලොන්දෝ ගේන්න බා ටිකට් ගහන්න එච්චරයි කියන්න තියෙන්නේ. අපි එහෙනම් කැපුණා. මේ ලොන්දෝ ගේන්න බා ටිකට් ගස්සන්න. ලොන්දෝ බෝම් කරන්න බෑ. 130ක් ගහන්න බැරි උන් ඉන්නේ වැඩක් නෑ. අපි සෙල්ලම් කරනවා ඊට වඩා හොඳට. ආයේ ජීවිතේ ලංකා ටීම් එක බලන්න නෑ අපි. ආයේ ලංකා ටීම් එක එපා. ගැම්මක් වර්ල්ඩ් කප් එක ගොඩ දානවා අපි. උන් හොඳයි ගුඩු ගහන්න. කරලා වැඩක් නෑ. උන් හොඳයි ගුඩු ගහන්න. මේ ඔවුන්ට කුඩු ගහන්න කියන්න. ඊට වඩා හොඳයි. ගුඩු ගුඩු. ශ්‍රී ලංකා. ශ්‍රී ලංකාවට අවනම්බුවක්. කෑවා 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 වැඩක් නෑ කතා කරලා. ආයේ වැඩක් නෑ කියලා. We looking for the World Cup. මේ ටීම් එකට යන්න කියන්න මේ ටීම් එකට යන්න කියන්න. Really good match and we really like it. කියන්න ආයේ. සුපිරි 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 සුපිරියටම කරා සම්මිසිල්ලා සුපිරියටම කරා ප්‍රමෝද් සුපිරියටම කරා ආයි කියලා වැඩක් නෑ සුපිරි මැච් එක සුපිරියටම කරා නියම තේරීම් කමිටුවක් ඉන්නේ T20 World Cup එකට සුපිරිම තේරීම් කමිටුවකින් කට්ටිය දාලා තියෙන්නේ සුපිරි ආයි කියලා වැඩක් නෑ මේක අයියා අනිවාර්යෙන්ම දාන්න. It was my first game for cricket sports and I loved it. Yeah. Even if Sri Lanka lost. Okay, thank you. Yeah, we are still happy. We don't know the rules. Yes. The rules are a lot more hard than baseball, but we loved it. Okay. We loved it so much. Thank you. Thank you. Bye bye. Bye bye. ඔක්කොම සනත් ජයසූරිය චම්මිලා තියලා මුන් ඔක්කොම අයින් කරලා ලංකාවේ ක්‍රිකට් මුඩ්ඩ බැරි නම් ගහන්න. ඈ එංගලන්තේ ඇවිල්ලා ගහනවා නම් ගෙදර ගහන්න බෑ වැඩක් නෑ මහත්තයෝ. ක්‍රිකට් කියන්නේ ඇත්තටම මුන් ඔක්කොම අයින් කරනවා. නෑ බුදු සරණයි. මුන්ට හොඳ එල්ලේ ගහන්න දුන්නේ නෑ එල්ලේ එල්ලේ ගහන ඔయిత වැඩි හොඳට අපේ මුන් ක්‍රිකට් නෙවෙයි ගහන්නේ බම්බු. සම්මිසිලා ජයසූරිය තුරන්න. ජයසූරිය අපි ලංකාවේ ක්‍රිකට් කිය තමයි අපි ආදරෙයි. වර්ල්ඩ් කප් එක 96 වර්ල්ඩ් කප් එක ගත්තා. දැන් උනේ බලන්න. ක්‍රිකට් කාලා තියෙන්නේ ඔක්කොම අයින් කරන්න ඇත්ත. Come on England! ජය වේවා..